Welcome to ePal channel. Is dropshipping legal on eBay? eBay එක ඇතුලේ dropshipping කරන්න පුළුවන්ද? $1 million question එකක් ඇත්තටම ගොඩක් කට්ටිය කතා කරන පිටරට කට්ටියත් කතා වෙනවා. කරන්න පුළුවන්ද? මේ සම්බන්ධව වීඩියෝ එකක් කලින් කරලා තිබ්බා is dropshipping dead කියලා. ඊට අමතරව මේක කරන එක මොකද මේ කාලේ ගොඩාක් කට්ටිය කතා කරනවා ප්‍රජාව වැඩි මේක කරන්න දෙනවද කොහොමද කරන්නේ? dropshipping කරන්න බෑ කියලා රාව තියෙනවා. මේ ගොඩාක් කට්ටියක තියෙනවා මේ මට ඇහුණා මේ dropshipping කරන්න බෑ කියනවා. මම දැක්ක dropshipping කරන්න බෑ කියලා. ඒතර මං කෙලින්ම අහන ප්‍රශ්නේ තමයි eBay එකේ දැක්කද? නෑ මේ ගෲප් වල තිබ්බ මේ මම කොයි ඉතින් gossip නේ හැමතැනම ඉතින් ඕන කෙනෙක් gossip එකක් ඕන කෙනෙක්ට කියන්න පුළුවන් නේ කියලා. ඉතින් ඒක දෙයක් කියනකොට අහනකොට ඒ කියන්නේ validate එකක් තියාගන්න කොහොම මොකද්ද කියලා. නැත්තම් වෙන්නේ තමන් gossip පස්සේ දුවනවා. gossip පස්සේ දුවම හැමදාම ඉන්නවා මට අරෙන් යවුන මෙන් යවුන කිය. එහෙම නෙමෙයි අපි දැනගන්න ඕන right. මේකේ හරි news එකක් කරනවා කොහෙන්ද එන්නේ කියන එක. ඉතින් ඒ සම්බන්ධව මම කෙලින්ම eBay එකේම තියෙන rule මේ policy එක පෙන්නන්න. Dropshipping කියලා තියෙන්නේ eBay එකේම මේල තියෙන එක. Dropshipping also known as product sourcing. Is when you buy stock from a supplier and work with them to send items directly to buyers without ever handling them yourself. ඒ කියන්නේ අපි කරන process එක okay කරන්න පුළුවන්. ඒගොල්ලෝම කියනවා මේක කළ හැකි. හැබැයි මේකේ තියෙනවා රාමු. රාමු ඇතුලේ තමයි කරන්න වෙන්නේ. ඉතින් මේ රාමුව පිටපැන්නම තමයි අපි වෙරිෆිකේෂන් ඉල්ලන්න. මේ වෙරිෆිකේෂන් ඉල්ලනකොට අපි ඒව රෙඩි කරගෙන තියාගන්න ඕනේ වෙරිෆිකේෂන් ටික දෙන්න. right. ඒකෙත් කියලා දෙනවා dropshipping where you fulfill orders directly from wholesale supplier is allowed on eBay. Remember that if you use dropshipping you are still responsible for the safe delivery of the item within the time frame stated in your listing and for the buyer's overall satisfaction with their purchase. Dropshipping එක fulfill order කරන එක wholesale supplier ගෙන් තමයි eBay එකෙන් allow කරලා තියෙන්නේ. මෙතන මම පල්ලෙහාට යන්න කලින්ම කියන්නම් මේගොල්ලෝ දෙන pitch එක තමයි. ඔයාට පුළුවන් wholesale supplier කෙනෙක්ගෙන් බහන්ඩ අරගෙන විකුණන්න. හැබැයි ඒ බහන්ඩ purchase කරලා තියෙන්න ඕන. ඔයා item එක ආව ගමන් purchase කරන්නේ නැහැ. අපි කරන්නේ මේ module එකනේ. ඉතින් මේ module එක ඇත්තරම eBay එක allow කරන්නේ. එතකොට තමයි MC011 වගේ මේකක් මේ වාට මේ restriction එක ආවට පස්සෙත් ඒගොල්ලෝ ඉල්ලන්නේ කොයාගේ invoices කෝ මේකේ purchase කරපුවා අන්න ඒවා. ඉතින් ඒක තමයි අපි ready කරගන්න ඕනේ මේ වගේ දේවල් කරනකොට. ඉතින් ඔයාගේ බොහොම ලේසි මේක කරන්න. ඔයාගේ මුතු supplier කෙනෙක් ඉන්නවනම් මගේ අර වීඩියෝ එකක් තියෙනවා AliExpress seller කෙනෙක් අල්ලගන්නේ කොහොමද කියලා. ඉතින් ඒ supplierට කතා කරලා ඔයාගේ මේ වගේ issue එකක් ආවොත් invoices ටිකක් හදලා දෙන්න කියන්නේ. එයා බොහොම ලේසියෙන් හදලා ගොඩක් වෙලාට Excel file එකක් කියවනවා. Excel file එක අපිට edit කරගන්න පුළුවන්. ඒක අරගෙන PDF format එකකට ගන්න. අරගෙන eBay එකට දෙන්න එච්චරයි. ඒ වගේ දේවල් ගොඩාක් මම කරලා තියෙනවා. ඒ process එක තමයි ඇත්තටම කරන්න ඕන. වෙන මෙතන මේ rocket science වත් කිසි දෙයක් නැහැ. සල්ලි දීලා හදා ගන්නත් නැහැ මේ වගේ දේවල්. තමන්ගේ supplier ගෙන්ම ගන්න පුළුවන්. හැබැයි supplier කෙනෙකුට දන්නේ නැතුව ඉන්න කෙනෙක්ට කරන්නම් වාල කරන කෙනෙක්ට මේ වගේ දේවල් හදා ගන්න හරි අමාරුයි. ඉතින් මේක dropshipping allow කරන නිසා තමයි ඒගොල්ලෝ මේ වගේ දේවල් කියන්නේ. මේක දැන් dropshipping උගන්වන කට්ටිය ඉන්නවද? මමත් උගන්වන කෙනෙක්. තව ඉන්න ඕනතර. හැබැයි බහුතරයක් මේව දන්නේ නැහැ. මේව දන්නේ නැතුව අර going with the flow වගේ තමයි screenshots පස්සේ දුවන set එකක් වී කරන්න සූදානම්. හැබැයි ප්‍රශ්නයක් අහුවොත් දන්නේ නැහැ allow කරනවා කරන්න පුළුවන්. හැබැයි මේ වගේ දේවල් දන්නේ නැහැ. ඉතින් මම කියන්නේ එහෙම නෙමෙයි අපි awareness එක build කරගෙන තමයි කරන්න ඕනේ. එතකොට තමයි මේක කරගන්න පුළුවන් වෙන්නේ. right. එතකොට මේකේ තියෙනවා however listing an item on eBay and then purchasing an item another retailer or marketplace that ships directly to the customer is not allowed on eBay. මේ කියන්නේ අපි කරන process එක. ඒ කියන්නේ ඒ වගේ කරන්න බෑ. ඉතින් purchase කරලා තියෙනවනේ දැන් මගේ සමහර items තියෙනවා මේ අලි එකේ ඉන්න sellersලා ඒගොල්ලෝ කරනවා මේ ඒගොල්ලෝගේ personal stores තියෙනවා අලි එකේ නැතුව විකුණන. ඉතින් ඒ වගේම සමහරව මම purchase කරලා තියෙනවා. ඒක ඔයා කරද්දි ඔයාට තේරෙනවා right item යන ratio එකත් එක්ක අලි එකෙන් ගන්නකොට පිටින් ගන්න පුළුවන්. ඒතකොට ඒ sellerගේ අනිවාර්යයෙන්ම බහුතරයක් අපි 100ක් ගත්තොත් 60ක් 70ක්ම ඒගොල්ලන්ගේ වෙනම source තියෙනවා එළියේ. ඒගොල්ලෝ අඩු ගන්නට දෙනවා. ඉතින් කතා කරලා තමයි මේක මේ බිල් කරගන්නවා. මොකද ඒක අලි එකේ කතා කරන්න යන්නත් එපා. ඒගොල්ලෝ WeChat මාර්ගෙන් හරි WhatsApp එකේ මොකක් හරි මාර්ග කතා කරාම තමයි ඒගොල්ලෝ open up වෙන්නේ කියන්න. ඉතින් ඒගොල්ලෝ open up වෙන්න කලින් ඔයා පොඩ්ඩක් chat එකක් දාලා අහගන්න ඕනේ. ඉතින් මේ වගේ දේවල් කරන්න. ඒතකොට තමයි පුළුවන් වෙන්නේ. ඉතින් ඊටකොට මේ වගේ purchase කරලා තියෙනකොට ගොඩක් පුළුවන්. ඉතින් මගේ 30ක් 40ක් වගේ stocks තියෙනවා. ඒ වගේ purchase කරලා already තියෙනවා. එතකොට එයා සමහර කට්ටිය ඉන්නවා අපිට කියන්නේ credit වලට එහෙම දෙන අවස්ථා තියෙනවා. ඒ කියන්නේ අලිගේ පිට. ඉතින් ඒක ඩෙවලොප් වෙන්නේ ඇත්තටම විශ්වාසය මත.
ඉතින් ලංකාව කියලා ගොඩාක් වෙලාවට කිව්වම අපි දන්නවා ලංකාවට යත් වෙලා තියෙන නාමය මේ බ්ලැක් මාක් එකක් කලියකින් මොකද ලංකාවට ගෙන්නගෙන රිෆන්ඩ් ගන්න කට්ටිය ගොඩක් ඉන්නෝනේ. ඉතින් ඒක බිල්ඩ් අප් කරන්න හරිය අමාරුයි ලේසි නැහැ. බිල්ඩ් අප් කරගත්තොත් හරියට කෙනෙක් අල්ලගත්තොත් එයත් එක දිගටම වැඩ කරන්න යා ගොඩාක් ඔප්ෂන්ස් දෙනවා කරන් යන්න. ඉතින් ඒක විශ්වාසයෙන් පදනම් වෙච්ච දෙයක්. ඉතින් මම පොඩ්ඩක් එහාට ගිහිල්ලා කිව්වේ ඒකයි ඩ්‍රොප් ෂිපින් කරන්න පුළුවන්. ඒ කරන විදියට සප්ලයි කෙනෙක් හරියට හොයාගෙන සප්ලයි වාරියට විශ්වාසයක් ඇති කරගෙන කරනවා නම් ඔයාලට ලොකු දිගු ගමනක් යන්න පුළුවන්. ඒක පළවෙනි ස්ටෙප් එක ඩ්‍රොප් ෂිපින් eBay වෙන්න පුළුවන්. එතනින් එහාට ඊට පස්සේ ඔයාගේ පර්සනල් ස්ටෝර් එකක් හදාගෙන ඔයාටත් ඒ දේ කරන්න පුළුවන්. ඉතින් ඒක තීරණය වෙන්නේ කොච්චර දුර මේකේ ඔයා ජෙනුයින් විදිහට යනවද කියන එක මතයි. right එතකොට eBay එකෙන් කියලා තියෙන activity doesn't follow eBay could result in range of action including කියන්නේ ඒගොල්ලෝ මේක උනොත් කරන දේවල්. ඉතින් පළවෙනි දේ තමයි වාව ෆ්ලැග් වෙන එක. right මෙතන ඒක කියන්නේ එහෙමයි. administratively ending or cancelling listing වාගේ listing අයින් කරලා දානවා ෆ්ලැග් වෙනවා. hiding or demoting all listing from search result. කොහෙන් හරි දෙකකින් හවුන ගමන් ඕක වෙනවා. ඉතින් මේක වෙන්න ප්‍රධානම හේතුව තමයි tools. අපි තියෙන shop masters කියලා ගොඩාක් විදියට ඒ දවස්වල කතා කරලා වික්කම් මේ කියන්නේ වෙන්නනවා මේකෙන් කරන්න පුළුවන්. මොකද මේකේ අන්තර්ගතය දන්නේ නැති වුනම හරි ලේසි tool එකක් දාලා magic පෙන්වන්න. right ඉතින් ඒ tool පස්සේ දුවන්න එපා. shop master කියන්නේ එකක් පමණයි. මේ මොනවාද මේකේ තියෙනවා ඊට වඩා මේ tools නැතුව manually කරන්න පුළුවන් දේවල්. ඒ කියන්නේ මම එකයි කියන හැම වෙලෙම tools කියන option එකට කවදාකවත් යන්න එපා. tools කියන option එකෙන් වෙන්නේ ඔයාව eBay එකට හවු වෙන එක තමයි මගේ dropshipping පටන් ගන්නකොන කියන වීඩියෝ එකේ තියෙන එකයි ebay.com එක ඇතුළට aliexpress.com කියන වෙබ්සයිට් එකේ links යවන්න නරකයි. අපි ඒක හරියාකාර කරගන්න ඕන. right එතකොට මේකේ තියෙනවා buying or selling restriction එන්න පුළුවන්, loss of buyer or seller protection නැති වෙන්න පුළුවන්, suspension වෙන්න පුළුවන්, ඔයාගේ level එක නැති වෙන්න පුළුවන්, seller level එක. මේ ඔක්කොටම බලපාන්නේ මේක හරි විදිහට කරේ නැත්තම්. ඉතින් මේක කරන්න නැහැ කියන්නේ links ඇතුළට යන එක. ඒක කරන්න නම් tools මුකුත් කරන්න යන්න එපා. කාගේවත් copy කරන්න යන්න එපා. හරියාකාර තනියම කරනවා නම් මේක ප්‍රශ්නයක් නැහැ manually. ඒකයි මම manually හැම වෙලෙම කියන්නේ manual කියලාම කියන්නේ එකයි. automated කරන්නේ දන්නේ නැති කට්ටිය. මොකද දන්නේ නැහැනේ. හරියට කරනවා නම් manual කරන එක නා automated එකට වඩා යාට අර රහක් තියෙනවා මේ manually කරාම. ඒක ලොකු දෙයක් තියෙනවා. ඉතින් අන්න ඒක කරන්න. ඉතින් හොඳම දේ තමයි තමන් කරන දේ හරියාකාරව කරන්න. දැන් මේ drop shipping වලදී අර supply කෙනෙක්ව හරියට සූදානම් කරගෙන තියාගන්න අවශ්‍ය වුණාම මේක යවන්න. මේක eBay එකෙන් අහන්නේ නැහැ. ඇත්තටම අර වගේ issue එකක් આવුත් විතරයි අහන්නේ. මේක අපකට මේ ඒගොල්ලන්ට එවන්න කියනවා මේකේ supply invoices. එච්චරයි ඉල්ලන්නේ. right top takeaway කියලා ඒගොල්ලෝ පොඩි paragraph එකක් දීලා තියෙනවා. if you use drop shipping you will still responsible for safe delivery of the item within the time frame you stated in the listing and for the buyer's overall satisfaction with their purchase. මේක ඔළුවේ තියන් drop shipping කරන්න ගොඩක් තැන්වල drop shipping කියලා දෙනවනේ. කියලා දීලා ස්කෑම් කරන පිරිසක් බිහි වෙනවනේ. එතකොට ඒගොල්ලන්ට මෙන්න මේවා කියන ඒවා මේ නැහැ. ඔයා responsible safe delivery එකක් යවන්න within the time frame. ඉතින් buyer satisfaction එක දෙන්නත් ඔයා අනිවාර්යයෙන්ම සූදානම් වෙලා ඉන්න ඕන. ඉතින් මෙන්න මේ දේවලුත් අපි ඔලුවට දාන්න ඕන. අපි නැත්තම් මේකක් අරගෙන right මේ අපි මේක විකුණලා දෙන්න. අපි මේක දාන්න කියලා replica එකක් දාලා විකුණලා ඒක item එක යවන්න නැතුව හරි එහෙම පිරිසක් බිහි කරන්න නෙමෙයි අවශ්‍ය වෙන්නේ genuine කරන පිරිසක් බිහි කරන්න. ඉතින් e-pal එකෙන් e-pal එකෙන් channel එකෙන් කියන්නේ ඒක හැම වෙලෙම හරියාකාර කරන්න scam කරන්න නැතුව මොකද ඊළඟ පරපුරට මේක ඉතුරු කරන්න ඕන. එතකොට ඔයාට satisfaction එකක් තියෙනවා තමන් හරි දේ කරා කියලා. right තමන්ට මනසක් තියෙන්න ඕන හිතන්න right මේක වැරදි දෙයක් මම කරන්නේ මේ replica විකුණන එක කියලා. ඉතින් ඒක කරන්න යන්න බෑ. දැන් drop shipping කරන දේ කරන්න බෑ කියන එකට උත්තරයක් මේ වීඩියෝ එකෙන් ලැබෙනවා. මේක කරන්න පුළුවන් හරියටම ඒ රාමුව ඇතුලේ. ඉතින් ඔයාට දැන් අපි කරන විදියට අපිට one by one ගන්න තුවාට හරිම විදියට කරන්න ඕන. මම සප්ලයි කෙනෙක් ආයෙත් lot එකක් purchase කරන්න. මේ purchase කරන එක ඔයාට ඇත්තටම ඔලුවට යනවා. ඔයාගේ item යන්න ගත්තම. ඒ කියන්නේ එක දිගට ඔයාට මේ sell එක ඔයාලා දෙනවා right. මේ දවසේ මේ ටිකේයි කියනකොට ඔයා මේක පටන් ගන්නවා. ඉතින් ඒවට තමයි කියන්නේ අපි data collect කරගන්න ඕන. ඔයාගේ store එක grow up වෙන්නේ කොහොමද කියලා මේ හිතා ගන්න ඕන. ඉතින් ඔක්කොම මගේ e-pal path කියන beginner videos ටිකක් කරගෙන යනවා මේ ටිකේ. ඒකේ ඇති දැන් කෙනෙක් හවුලා බලන සමහර ටික complete ලා ඇති. අද වෙනකොට videos දෙකයි තියෙන්නේ. මේ videos දෙකත් එක්ක තව videos කිහිපයක් එතනට එයි. එතකොට ඒ වලිනුත් මම ගොඩක් දේවල් කියලා දෙන්නම්. එතකොට ඔයගලන්ට පුළුවන් මේ සුරක්ෂිතව මේක කරගෙන යන්න. මේකේ හැම වෙලේම මම පටන් ගන්නෙ මේ කියන්නේ පටන් ගන්න කෙනෙක් වැරදි පාරට වැටෙන්නේ නැතුව හරි පාරේ කරන්න. එතකොට එයා තව කෙනෙක්ව බිහි කරයි. එයා තව කෙනෙක්ව බිහි කරයි. එයා තව කෙනෙක්ව බිහි කරයි. ඔහොම වෙද්දී
ස්කෑම් කියන එක නැති වෙලා හැබැයි ස්කෑමර්ස්ලා නැති කරන්න අපිට අමාරුයි මොකද ස්කෑමර්ස්ලා හැමතැනම ඉන්නවා හැම ශේෂ්ත්‍රෙම ඉන්නවා ඉතින් මේ ශේෂ්ත්‍රෙත් ඉන්නවා ඉතින් ඒකේ බලන්න Tamanට මනසක් දීලා තින්න එකයි හිතලා හරි දේ කරන්න right එහෙනම් බොහොම ස්තුතියි do it within the safe zone හරියට කරන්න safe zone එකේ තමයි ඒතර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ right එහෙනම් බොහොම ස්තුතියි විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel channel එකේ email hub එක subscribe කරන්න යක්ෂකයා channel යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධන ඉදිරියට යන්න ඔබට chance එක. එහෙනම් all the very best bring more on Sri Lanka happy selling